බලමු කොහොමද මේ සරසං සාධනය කරන්න කියලා. ළමයට තේරෙන මූලිකව මේක පටන් ගන්න තේරෙන්න ඕනේ නැහැ. ඉතින් ළමයට ඉංගියක් එන්න ඕනේ මේක කොහෙන්ද පටන් ගන්න ඕනේ කියලා. හිතෙන්න ඕනේ මේ පැත්තෙන් පටන් ගන්න හොඳයි. නං ඒ පැත්තෙන් පටන් ගන්න. ඉතින් විතරම මෙහෙම ලියන්න ඕනේ පටන් ගන්න පැත්ත. හරි? අපි හදන්න ඕනේ සෙක් වර්ගයක් දෙකයි සෙක් වර්ගයක් හදන්න. ඉතින් මේ හරයන් කොටස් වැඩක් නෑ නැති කරගන්න. ඒව නැති කරන්න එක පස්සට ඉස්සලා හිතන්න මොකද්ද පොදු හරය ගන්න ඕනේ නේ? පොදු හරය ගමු. පොදු හරය ගන්නකොට මම ලොකු කෑලි දෙකක් ලියනකට වඩා යාට පේන්නේ පහසියෙන් මෙතන ඉන්නේ මොකද්ද? කෝසෙක් ඍණයක කෝසෙක් ගන්න. එතකොට මේ ඉන්නේ මොකද්ද? වර්ග දෙක අතරේ සාධක දෙක. එතකොට පොදු හරය එකපාරට ලියුවාට කමක් නෑ ළමයි. cos² θ ඍණ 1. ඊට පස්සේ වෙන්නේ මොකද්ද? මේ කොටස ගුණනලා මෙයාගෙන. මේ කොටස ගුණනලා මෙයාගෙන නේ. cos θ cos θ ධන 1 ධන ඊට පස්සේ මේ cos ගුණනලා මෙයාගෙන ආපහු කොටස කරනවා. ඒක ඕගොල්ලෝ මේ ලියන පැත්ත මාරු කරලා කමන්නේ. මුලින් cos ධන එක පස්සේ cos එක. ඔබ තාත්‍රික සංඛ්‍යාවල a b ගුණ තේකුවත් එක b a ගුණ තේකුවත් එක මාරු කරපස් නැහැ. ඔබ මේ සංඛ්‍යානේ නෝ ඊළඟ අගයන් තිනවට. සිතවල තිත. මල්ලින cos එක. ධන ඍණ එක. cos එක. පැහැදිලි? හරි. මේක මෙහෙම. දැදි මොකෝ? සරල කරන්න ඕනේ. සරල කරනවා නම් මුලින්ම ළමයට තේරෙන්න ඕනේ cos එක වර්ණනය කියන කවුද? කොටරක තීර දැන් මෙතන මෙතන වරහ සුරු කරනවනේ මේ කෝස් එක මේසෙක් කෝස් එක ගුණනවා මේ කෝස් එක එක ගුණ කරනවා මේ කෝස් එක කෝස් එක ගුණ කරනවා මේ ඍණය කෝස් එක ගුණ කරනවා කෝස් එක කෝස් එක කවුද කෝස් එක කරා කෝස් එක එක කෝස් එක පිටර මේ කෝස් එක කෝස් එක කෝස් එක කරා මේ ඍණය කෝස් එක ඍණ කෝස් එක මොකෝ වෙන්නේ මේ කෝස් එක ඍණ කෝස් එක කරනවා කෝස් එක වර්ග දෙගුණයක් කරනවා දෙගුණයක් කෝස් එක වර්ග තීට බෙදීම කොට් වර්ග තීට නේ හරියනම් සරල වුණා ලවය සරල වුණා නමුත් අවශ්‍ය එක්කෙනා මෙයා හැදෙන්න ඕන තාම හැදෙන පාටක් පේන්නේ නැහැ සෙක් ඉන්නේ සෙක්ව මතක් වෙනකොට එකට ගොස් නේ මෙතන cos එක මෙතන cot මොකද කරන්නේ මේ cos එක sin වලට මේ cot sin cos වලට බෙදන්න කියන්නේ කියන්නේ නම් ප්‍රධාන ඉර මේක ප්‍රධාන ඉර 2d මම ප්‍රධාන ඉර ඔහම ගත්තා ප්‍රධාන 2d cos එක වර්ග sin වලට බෙදලා නැතොත් එන්න මෙහෙම නේද උතර දෙක ඇතුලෙන් එක යට sin වර්ග තියෙන ඔන්න ඕනේ දෙන්නේ අතර මේ දෙක මෙතන ලිව්වත් කමන්නේ නැහැ. මේ දෙක මෙතන නොලියා මෙහෙම ලිව්වත් කමන්නේ. ඕන සමෙන් කරේ. වෙනවා හරි. කොට් වර්ග ගැන කොහොමද? කොස් වර්ග වෙදීම. සයින්. හරි. ළමයට තේරෙන ඉතාලම් පහසුවේ මෙන්න මේ සයින් වර්ගෙට මේ සයින් වර්ග අහසිය. ඔක මේක ඉරෙන් උඩ යට ඉරෙන් යට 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 කැන්සල්. ඒතර ප්‍රතිපලයේ වශයෙන් ඉතුරු වෙන අවසානේ මොකද්ද? ලියලා පෙන්වන්න අවශ්‍ය නැහැ. දෙක බෙදීම cos cos වර්ග. දෙක බෙදීම cos වර්ග කියනකොට දෙකයි sec වර්ග. RHS ආ. එන අපේ ඉංග්‍රීසි සාර්ථකයි නේ. පිළිතුර ලැබුණා.